හයිටෙක් ක්ලාස් වල මිදලා ඉන්නේ ඔච්චර YouTube channel එකත් එක්ක එන තවත් රෙසිපි වීඩියෝ එකක් එක්ක. අද ඉතින් මම කතා කරන්න යන්නේ කොහොමද ෆ්‍රීම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් ඉගෙන ගන්න කියලා. අද අපි වෙබ්සයිට් හතරක් ගැන කතා කරනවා. මේ වෙබ්සයිට් වලින් හතරින් එකක් හරියට හරියන්න ඕනේ මේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් ෆ්‍රීම ඉගෙන ගන්න පුළුවන්. අපි දැන් වීඩියෝ යමු. වීඩියෝ මතක් කරලා අපේ channel subscribe කරන වීඩියෝ බලන්න මතක් කරලා අපේ channel subscribe කරන්න. එතන මේ like එකක් දාන්න වීඩියෝ share කරන්න. එහෙනම් යමු අද වීඩියෝ එකට. ඉතින් අද මුලින්ම කතා කරන්න යන්නේ මේ Geeks for Geeks කියන වෙබ්සයිට් එකේ ගැන. මම දැන් මෙතන සර්ච් කරගන්න Geeks for Geeks කියලා. ඔයාලා සිත සර්ච් කරගන්න ගිහලා නැත්නම් මම description එකේ links දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේන බීම මේ විදිහට වෙබ්සයිට් එක එනවා. වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට වෙබ්සයිට් එකේ තියෙන ලස්සන animations එක. ඔය පොඩ්ඩක් වෙබ්සයිට් එකේ පල්ලෙහාට ගියත් ඔයාලට පේනවා ඇති මේගොල්ලෝ තියෙනවා ඒගොල්ලෝ courses ටික මෙතන දීලා තියෙනවා. ඊට පස්සේ ආඩ පුළුවන් මෙතන ලයිට් මෝඩ් වල ඩාර්ක් මෝඩ් වල ස්විච් වෙන්න. ඊට පස්සේ ආඩ පුළුවන් මේකට සයින් ඉන් එන්න ඕන නම් ඊට පස්සේ මේගොල්ලෝගෙන් මෙතන බයි කරන්න version එකක් තියෙනවා මං. හරි ඊට පස්සේ ආඩ තියෙන ඉතින් මෙතනින් ඔයාලට අවශ්‍ය ලැන්ග්වේජ් මොකක්ද කියන එක සර්ච් කරගන්න ඕන. මම මෙතන machine learning දෙන්න. ඊට machine learning ක්ලික් කරාට පස්සේ ආඩ පේන ඉතින් machine learning වලට අදාළ courses ටික මෙතනින් පෙන්නනවා. example මම මෙන්න මෙතන introduction to machine learning what is the application කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති එතන ඒගොල්ලෝ content මේ විදිහට තියලා තියෙනවා. ඔයාලට පුළුවන් මේකෙන් බලලා machine learning වගේම තව අනිත් program languages මේකෙන් ඉගෙන ගන්න. ඉතින් මම දෙවෙනිට කතා කරන්න යන්නේ මේ free code camp කියන website එක ගැන. මම දැන් ඒක search කරගන්නම්. මම description එකේ link එක දාලා තියෙනවා. ඔයාලා search කරගන්න. search කරාට පස්සේ ඔයාලට පේන උඩින්ම freecodecamp.org කියලා website එක තියෙනවා. ඔයා website එකට යන්න ඕනේ. website එකට ටිකක් කරලා load දෙන්න. load වුණාට පස්සේ ඔයාලට තියෙනවා ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනින් learn කරන්නවා code language එක free education කියලා තියෙනවා. large community කියලා තියෙනවා මෙතන. ඔයාලට පුළුවන් ඕන නම් මෙතනින් මේකට log වෙන්න sign up වෙන්න එක free තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් total හරි දාවට මේ සර්ච් කරන් තියෙන මට අවශ්‍ය වෙන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක මම එක්සැම්පල් එකක් විදිහට මෙතන Python කියලා දෙන්නම්. Python දෙනාට පස්සේ Python වලට තියෙන Python එකට තියෙන අදාළ හැම course එකම වගේ මෙතනින් ඔයාලට පේනවා. මම ක්ලික් කරලා පෙන්නන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතෙන් මේ විදිහට ලර්න් කරන්න පුළුවන්. ඔයාලට පේන ඇති කෝඩ් උත් ඒ අවශ්‍ය විදිහට මෙතෙන් පෙන්නනවා. ඉතින් මම තුන්වෙනි කතා කරන්න යන්නේ මෙන්න මේ solo learn කියන වෙබ්සයිට් එක ගැන. මම ඒක description එකේ link එක දාලා තියෙනවා. ඔයාලට ඕන නැත්නම් ක්ලික් කරලා පුළුවන් නැත්නම් ඔයගොල්ලෝ Google එකේ search කරන්න solo learn කියලා. ඊට solo learn කියලා search කරාට පස්සේ දැන් ඔයාලට පේනද මම මෙතන profile එකක් හදලා තියෙන්නේ. ඔයාලට තියෙන්නේ මේක සරලවම ගිහිල්ලා මෙතනින් දැන් මම log out වෙලා ඔයාලට sign in පෙන්නන්න. ඔයාලා මෙන්න website එකට ආවට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන log with Google login Google දෙන්න. නැත්නම් මෙතන login කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ පේනද මෙතන Google කියනවා. Google ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් වගේ Google account එකෙන් මෙන්න මේකට log වෙන්න. ඊට පස්සේ ඔයාලට පේන දැන් මම මේකේ courses ගන්න කොහොමද කියලා. මෙතනින් ඔයා යන්න ඕනේ courses වලට. ඊට පස්සේ ඔයාලට පේන ඇති full learning paths කියලා තියෙනවා. programming language තියෙනවා. මෙතන beginner intermediate කියලා. ඒ කියන්නේ beginner කියනවා මොකක්ද දන්නේ. ඒ වගේ intermediate කරන සාමාන්‍ය තරම මේ language එක ගැන දන්නවා. මම මෙතන දෙන beginner කියලා දීලා දැන් ඔයාලට පේනද මම මෙතන Python ඔය example වල පෙන්නන්න. ඊට පස්සේ අවශ්‍ය ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක ක්ලික් කරලා ඔයාලට තියෙන මෙතන මේ learn කියන එක ක්ලික් කරන්න. ඉතින් මම හතරවෙනි කතා කරන්න යන්නේ මේ W3 කියන school කියන වෙබ්සයිට් එක ගැන. මම හිතන මේ W3 school කියන වෙබ්සයිට් එක ගැන ගොඩක් කට්ටිය දන්නේ මේ ගොඩක්ම තියෙන ජනප්‍රිය වෙබ්සයිට් එකක් දැන්ට තියෙන. මම කියලා පෙන්නන්නම් මේක වෙබ්සයිට් එක ඇතුළටත් මේකතර අපි කලින් කතා කරපු කලින් වෙබ්සයිට් වල මේකේ තියෙනවා dark mode light mode ඒකට මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙතනින් ඔන්න sign up වෙන්න. මේකට log වෙන්නත් පුළුවන්. ඊට පස්සේ මේකට certificate එකක් ඔය ගන්න පුළුවන්. හැබැයි මේකට පොඩි pay කරන්න ඕනේ මේ courses වලට. ඔයාලට පේන්නේ නැති මේක එක ගාණක් එනවා මේ courses ටික. තියෙන සරලවම මේක free learn කරන්න පුළුවන්. ඔයාලට තියෙන සරලවම ගිල්ලවට අවශ්‍ය නැ language එක search කරන්න. මම මෙතන Java වගේ එකක් search කරලා පෙන්නන්නම් ඔයාලට. JavaScript විදිහට tutorials පෙන්නනවාට පේන ඇති. මෙතනින් ඔයාලට පුළුවන් step by step මේ තරම් learn කරන්න.
ඉතින් අද වීඩියෝ කරා වීඩියෝ හොඳයි කියලා විතර මතක් කරලා අපේ වීඩියෝ එක ලයික් එකක් දාන්න. විතරක් මේ ඉස්සරහට මොන වගේ වීඩියෝ එන්නේ කියලා යටින් කමෙන්ට් එකක් දාන්න යන්න. අපිට කළා අපේ channel subscribe කරන්න. එනතින් මේ වගේ තවත් සුපිරි වීඩියෝ එකක් හම්බමු. එතකොට ඔයාලා හැමෝටම වෙන සුබම සුබ දවසක්.